හායි, අද අපි ඇවිල්ලා තියෙන්නේ චීස් ෆැක්ටරි එකට අපේ පුතාගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න. අටවෙනි බර්ත්ඩේ එක. ආවේ මේ හැපි බර්ත්ඩේ කියලා කියන්න අපේ බර්ත්ඩේ බොයිට. Happy birthday. Happy birthday, thank you. අපි කෑම ඕඩර් කරා. දැන් කෑම එනකන් ඉන්නේ. තව පොඩි රහසක් තියෙනවා. ඒ කාලේ ඉවර වෙලා තමයි ඒක පෙන්නන්නේ. තාම බබා දන්නේ නෑ මොකද්ද කියලා. පොඩි ට්‍රීට් එකක්. මගේ පුතා හැමතිස්සෙම today is my birthday කියලා කියනවා. ඇත්තටම අපි වෙනදට නම් එයාගේ බර්ත්ඩේ එක හවසට අපි බර්ත්ඩේ පාටි එකක් දානවා එයාගේ ෆ්‍රෙන්ඩ්ස්ලා අපේ ෆ්‍රෙන්ඩ්ස්ලා එකතු කරගෙන. හැබැයි අද අපි උදේ ස්කූල් එකට එයාගේ ළමයිට කේක් එතකොට ගිෆ්ට් එහෙම යවුවා. ස්කූල් එකේ සෙලිබ්‍රේට් කරන්න. ඒ වුණාට හවස අපි පාටි එකක් දැම්මේ නැහැ. මොකද අපි ඩිසයිඩ් කරා එයාගේ පාටි එක මේ සතියට පෝස්ට්පෝන් කරන්න. එයාගේ කරාටේ එක්සෑම් එක තියෙනවා. ඉතින් අපි හිතුවා එයා ගොඩක් ටයර්ඩ් වුණොත් එයා හරියට පර්ෆෝම් කරන එකක් නෑ කියලා. ඉතින් ඒකයි අද අපි මේ විදියට රෙස්ටොරන්ට් එකකට ඩිනර් එකකට ආවේ. අපි කෑම ඕඩර් කරා. ඉතින් කෑම ඇවිල්ලා තියෙන්නේ. මං බබාට කලින් ලෙන්ටිල් සුප් එකක් ගත්තා. දැන් මැකරෝනි විත් චීස් එකක් ගත්තා. ඊට පස්සේ තව අපි අරගත්ත තායි චිකන් සැලඩ් එකක්. ඒ එක්කම අපි අරගත්ත චිකන් මදීරා එකක්. කෑම එන්න කලින් පුතාට බොන්න අපි සුප් එකක් ගත්තා, ලෙන්ටිල් සුප් එකක්. ඒ වගේම අපි ස්ට්‍රෝබෙරි මොජිටෝස් ගත්තා. චීස් ෆැක්ටරි එක ගැන ඇත්තටම එයාලගේ කෑම ගැන නම් කියන්න දෙයක් නෑ. මොකද ඒ හරි රසයි. ඒ වගේම ලොකු පෝෂන් එකක් හම්බ වෙනවා. ඇත්තටම කා ගන්නත් බැරි තරම් රසක් තියෙනවා. හොඳයි. එයාලගේ වෙරයිටිස් තියෙනවා. පස්ටා, එතකොට ඉටලියන්, පෝර්තුගීස් මේ වගේ ඩිෂස් තියෙනවා. ඉතින් ගොඩක් අයට එක එක වෙරයිටිස් වලින් ටේස්ට් කරන්න පුළුවන් කෑම. එයාලගේ කෑම නම් ඉතින් කොහොමත් රසයි. ඉතින් ඒ ගැන නම් කියන්න දෙයක් නෑ. ඒක රසයි නේ? ඒක රසයි. සැලඩ් එක. පුතා දන්නේ නෑ ඇත්තටම අපි බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න ආවා කියලා. එයා ඉතින් හිතන්නේ අර අපි නෝමලි මොකද අපි වෙනදට චීස් ෆැක්ටරි එකට ඇවිල්ලා අපි ඩිනර් එහෙම අරගන්නවා. ඉතින් එයා හිතන්නේ දැන් අපි බර්ත්ඩේ දවසේ ඉතින් නෝමලි ඩිනර් එකට තමයි මේ ඇවිල්ලා අපි මේ ඩිනර් එක තමයි ගන්නෙ මේ චීස් ෆැක්ටරි එකෙන්. එහෙම නැතුව එයාට එයාගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න කියලා එයාට එහෙම ලොකු අයිඩියා එකක් නැහැ. ඉතින් අපි කිව්වෙත් නැහැ. නම් ගොඩාක් බර්ත්ඩේස් තියෙනවා වගේ. මොකද හැමතැනම අද ඇහෙනවා හැපි බර්ත්ඩේ කිය සෝං එක. ඔයාලට මේ නිකන් ඇදෙනවා වගේ පේන්නේ මෙතන එකට උඩින් දාලා තියෙන චීස් එක. ඒක ගොඩාක් අර චීසි. කාලා කාලා. කාගන්න බෑ දැන්. No. Today my birthday. Bro, how's the food? Good. Good. Yeah. Happy birthday to you. Happy birthday to you. Happy birthday, dear you. Thank you. Thank you. Okay. That is okay. Huh? Yeah. මං දැකන කෙනෙක් සර්ප්‍රයිස් වුණා. දැන් ඔයාගේ පොඩි සෙලිබ්‍රේෂන් එකක් එනවා. How's your birthday celebration? Okay, now cut the cake.